Welcome to X Learners. QuickBooks Online Mobile App video series එකේ තවත් අලුත් වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතුලා ඉන්නේ. අද වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ කොහොමද invoice එක QB mobile app එකේ දාන්නේ කියලා. right. මම දැන් QuickBooks Online Mobile App එකට log වෙලා ඉන්නේ. දැන් මේ විදිහට log වෙච්චාම මේ උඩින් තියෙන quick action කියලා section එකක්. ඒකේ තියෙන පුළුවන් shortcut එකක් මේ විදිහට invoice එකක් දාන්න. අපිට පුළුවන් එතන තියෙන shortcut එක click කරලා invoice එකක් දාන්න. එහෙම නැත්නම් අපිට මේ මෙනු එකට ගිහිල්ලා මෙනු වල ෂෝට්කට් ලිස්ට් එකක් තියෙනවා. ඒකෙත් සමහරට ඉන්වොයිස් කියන එක තියෙන්න පුළුවන්. එහෙම තිබ්බොත් අපිට එතනින් යන්නත් පුළුවන් ඉන්වොයිස් එකක් දාන්න. එහෙම නැත්නම් මේ all කියන ටැබ් එකේ money in කියන section එකේ තියෙනවා ඉන්වොයිස්. අපිට ඒක ක්ලික් කරලා යන්න පුළුවන් ඉන්වොයිස් එකක් දාන්න. right. අපි ඉන්වොයිස් කියන එක ක්ලික් කරලා යමු. right. එහෙම ගියම දැනට දාලා තියෙන ඉන්වොයිස් ලිස්ට් එකක් මේ විදිහට පෙන්නනවා. දැනට දාලා තියෙන මොනවද ඉන්වොයිස් හරි පේමන්ට් හරි මොනවද දාලා තියෙනවනේ ඒවා මේ විදිහට පෙන්නනවා. ඒකේ යට තියෙනවා ප්ලස් කියලා බටන් එකක්. ඒ ප්ලස් කියන බටන් එක ක්ලික් කරලා අපිට ඉන්වොයිස් එකක් දාන්න යන්න පුළුවන්. අපි ඒක ක්ලික් කරලා යමු. right. ඒක ක්ලික් කරපුවම මෙන්න මේ විදිහේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතන තමයි අපි ඉන්වොයිස් එක දාන්න ඩීටේල්ස් දෙන්න ඕනේ. ඉස්සෙල්ලාම අපි දෙන්න ඕනේ කස්ටමර් කවුද කියන එක. මේ උඩින්ම තියෙන එක. අපි මෙතන මේ ප්ලස් කියන බටන් එක ක්ලික් කරලා අපිට කස්ටමර් කෙනෙක් සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතන මේ කස්ටමර් 2 කියන එක දෙන්නම්. right. ඊට පස්සේ ඉන්වොයිස් නම්බර් එක දෙන්න ඕනේ. අපි ඉන්වොයිස් නම්බර් එක විදිහට 150 කියලා දෙමු. ඊට පස්සේ කස්ටමර්ට ටර්ම්ස් මොකුත් සෙට් කරලා නැත්නම් මෙතන මේ ටර්ම්ස් වල වැටෙන්නේ නැහැ මේ විදිහට. අපිට ඔතෙන්දි දෙන්න ඕන නම් කස්ටමර් කොහොමද පේමන්ට් කරන්න කියලා අපිට මෙතනින් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ටර්ම් නොදී ඉන්න පුළුවන් due on receipt කියලා දෙන්න. එයාට බඩුල ඉච්චාම තමයි අපිට පේමන්ට් එක කරන්නේ. ටර්ම්ස් ඒ විදිහට සෙට් කරා. ඊට පස්සේ අපිට ඩේට් එක දෙන්න තියෙන කවද්ද මේ පේමන්ට් එක කරන්න කියලා. මම මේ තියෙන ඩේට් එකම තියන්න. එතකොට due on receipt එකත් ඒකම වැටලා තියෙන්නේ. මොකද අපි එදාම භාණ්ඩයට දෙන නිසා. අර ඊළඟ සෙක්ෂන් එකේ තියෙන add product or service. ඒ කස්ටමර්ට මොනවද විකුණන ප්‍රොඩක්ට් කියන එක මෙතනදී දෙන්න පුළුවන්. අපිට මේ plus කියන බටන් එක මේ විදිහට ක්ලික් කරලා product list එක open කරගන්න පුළුවන්. මම මෙතනදී මේ item 11 කියන එක දෙන්නම්. ඒකේ unit price එක 6960ක් වෙනවා. මෙතෙන්දී අපිට දෙන්න පුළුවන් කොච්චරක් එයාට ගන්නවද කියලා. අපි හිතමු එකකින් එයා item දෙකක් ගන්නවා කියලා. right. මෙතෙන්දී quantity එක 2යි කියලා දුන්නා. rate එක 6960යි කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ amount එක 13920 කියලා කියන්නේ දෙකක් ගන්නවා නම් මේ ගාන වෙනස් කියලා වැටෙනවා. ඊට පස්සේ අපිට මෙතෙන්දී tax code එකක් දෙනවා නම් දෙන්න පුළුවන්. tax අපි create කරලා තියෙනවා නම් මෙතෙන් දෙන්න පුළුවන්. අපි කියන්නේ sales tax කියන්නේ VAT වගේ මොන හරි item එකක් create කරලා තියෙනවා නම් මෙතෙන් දෙන්න පුළුවන්. මම tax rate එකට ගිහිල්ලා අපි create කරලා තියෙන මේ VAT කියන item එක දෙන්නම්. right. ඊට පස්සේ අපිට මෙතෙන්දී දෙන්න පුළුවන් save කියන බටන් එක. ඒ විදිහට save කරපුවාම මේ invoice එකේ item 11 එකකින් 6960ක් කියලා මේ විදිහට වැටලා තියෙනවා. ඊට පස්සේ පහළ පෙන්නන subtotal එක. ඒ අතර තුන ආයෙත් මේ plus button එක තියෙනවා. අපිට තව ඕන item එකක් add කරගන්න පුළුවන්. අපි තව item එකක් add කරමු මේ විදිහට item 12 එකකින් අපි quantity 1යි කියලා දෙමු. right. ඒකට tax rate එක VAT විදිහට දෙමු. right. item 12 ඒකත් අපි මේ save කියන button එක click කරලා මේ විදිහට save කරගමු. right. එතකොට item 11 එකෙන් 2යි item 12 එකෙන් 2යි වැටලා තියෙනවා. subtotal එක මෙතන 27000 ගණක් වැටලා තියෙනවා. ඊට පස්සේ VAT එක මේකට 115ක් add වෙච්චාම එන ගාන මෙතනදී ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ වැටලා තියෙනවා total එකයි balance due එකයි. subtotal එක 27695යි VAT එක 115ක් එකතු වෙච්චාම 4154 ඒ දෙක එකතුව 31849 කියලා මේ විදිහට total එක වැටලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා මෙතන message to customer කියලා. කියන්නේ අපිට customer මොනවා හරි message එකක් දානවා නම් අපිට මෙතෙන් දාන්න පුළුවන්. මම මෙතෙන් thank you කියලා දාන්න නිකන්. ඊට පස්සේ message on statement. ඒ කියන්නේ මේ customer ට statement එකක් create කරනවා නම් ඒ statement එකේ වැටෙන්න ඕන message එක මෙතනින් දාන්න පුළුවන්. right. මම ඉතින් message එකක් මොකුත් දෙන්නේ නැහැ. අපිට මේ details ටික දුන්නාම මේ උඩ තියෙනවා දකුණු පැත්තේ කොනේ save කියලා බටන් එකක්. අපිට ඒ save කියන එක click කරලා මේ invoice එක save කරගන්න පුළුවන්. දැන් මේ invoice එක save වුණා. 31449 කස්ටමර් ටූල් අපිට ඕන ඉන්වොයිස් ලිස්ට් එකේ මෙහෙම ගිහින් බලන්න පුළුවන්. මේ තියෙන උඩින්ම වැටලා තියෙනවා කස්ටමර් ටූල් ඉන්වොයිස් නම්බර් එක 150යි. මේ විදිහේ ටෝටල් එකක් වැටලා තියෙනවා 31000 ගාන. මේ විදිහට ඉන්වොයිස් එක ඉන්වොයිස් ලිස්ට් එකටත් ඇවිල්ලා තියෙනවා. අපිට මේකේ මොනවා හරි වෙනස්කමක් කරන්න ඕන අපිට ඒක මෙතෙන් මෙහෙම ක්ලික් කරලා මෙතෙන් ගිහිල්ලා මේ වෙනස්කමක් කරන්න ඕන නම් අපිට වෙනස්කමක් කරන්න පුළුවන්. අපිට edit button එක ක්ලික් කරලා ආයෙ මේකේ වෙනසක් කරන්න ඕන වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන get signature කියලා option එක. ඒ කියන්නේ ඉන්වොයිස් එක පහළට ගියාම තියෙන මේ විදිහට get signature කියලා අපිට ඕන නම් මෙතෙන්දී කස්ටමර්ගේ signature එකක් ගන්න ඕන නම් මේ විදිහට කස්ටමර්ගේ signature එකක් ගන්න පුළුවන්. ඒක අපිට මේ විදිහට save කියන button එක ක්ලික් කරලා save කරගන්නත් පුළුවන්. right. එතකොට මේ invoice එකේ signature එක මේ විදිහට save වෙනවා. ඊට පස්සේ add attachment කියලා එකක් තියෙනවා. අපිට ඕන නම් ඉතින් මේක ක්ලික් කළාම මොනවා හරි attach කරන්නත් පුළුවන්. right. මේ විදිහට තමයි invoice එකක් QuickBooks mobile app එකේ හදන්නේ. මේ සම්බන්ධ මොනවා හරි issue එකක් තියෙනවා නම් comment එක දාන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතනවා like එකක් දාන්න. share කරන්න යාළුවන්වත් බලන්න. subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. මේ විදිහම වැදගත් වීඩියෝ එකකින් ඉක්මනට ඔයගොල්ලෝ හම්බෙන්න නම් සුබ දවසක් හැමෝටම.